ආයිබෝවන් කියලා පිළිගන්නවා cooking with Dilani YouTube channel එකට. අදත් මම හදන්නේ ස්වන් රැකියාවක් විදිහට කරන්න පුළුවන් පුඩින් රෙසිපි එකක් ඔයගලන්ට කියලා දෙන්න. ක්‍රීම් චීස් යොදාගන්නේ නැතුව චීස් රසට චීස් කේක් එකක් හදාගන්නේ කොහොමද කියලා තමයි මම ඔයගලන්ට අද කියලා දෙන්නේ. බේක් කරන්න අවශ්‍ය වෙන්නේ ඒක නිසා අපිට වැඩි වෙලාවක් යන්නේ නැතිව මේ පුඩින් එක හදාගන්න පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ තියෙන අපිට අවශ්‍ය වෙන දේවල් මීකිරි ග්‍රෑම් 450යි, විපින් ක්‍රීම් මිලිලිටර් 250යි, තව බටර් ග්‍රෑම් 70යි, මම අරගෙන තියෙන මාරි බිස්කට් ග්‍රෑම් 250ක්, සීනි ග්‍රෑම් 100ක්, තව ඇපල් ෆ්ලේවර් එකෙන් ජෙලි පැකට් එකක් අරගෙන තියෙනවා ග්‍රෑම් 100ක, වැනිලා එසන්ස් ටිකක් අවශ්‍ය වෙනවා. ඕගලන්ට මෙතනදී ඇපල් ෆ්ලේවර් එක නැත්නම් ස්ට්‍රෝබෙරි හැරි ඕගලන් කැමති ෆ්ලේවර් එකකින් ජෙලි ගන්න පුළුවන්. මම මෙතන අරගෙන තියෙන ඇපල් ෆ්ලේවර් එකෙන් ජෙලි. අපිට මෙන්න මේ ටික තමයි අවශ්‍ය වෙන්නේ. අපි දැන් මුලින්ම කරන්න ඕනේ අපේ බිස්කට් ටික බ්ලෙන්ඩර් කරගන්න එක. මම අරගෙන තියෙන මෙතන මාරි බිස්කට්. මුලින්ම අපි බිස්කට් ටික මේ විදිහට බ්ලෙන්ඩර් කරගන්න ඕනේ. ඒ අතරතුර අපි මේක බ්ලෙන්ඩර් කරද්දිම අපි අපේ ගත්ත බටර් ටික මෙල්ට් කරගන්න ඕනේ හොඳින්. දිය කරගන්න ඕනේ. හොඳ උණු වතුර භාජනයකින් බටර් එක තිබ්බහම අපේ බටර් එක මෙල්ට් වෙනවා. මේ තියෙන මම බ්ලෙන්ඩර් කරගත්ත මාරි ටික අපි අර මෙල්ට් කරගත්ත බටර් ටික මේකටම එකතු කරගමු දැන්. මේ විදිහට දාලා හොඳට කලවම් කරගන්න. ඕගලන්ට මං ගත්තේ මෙතන ග්‍රෑම් 250ක් වුණාට ඕගලන්ට මේක අඩු වැඩි කරගන්න පුළුවන්. ඕගලන් දාන බිස්කට් ලේක පොඩියට දානවා නම් බිස්කට් ප්‍රමාණය ටිකක් අඩු වුණාට කමක් නැහැ. ඕගලන්ගේ කැමැත්ත අනුව මම මේ විදියට අරගත්තේ මට මේ ප්‍රමාණය ඇති නිසා ග්‍රෑම් 250ක් හොඳටම ඇති කියලා හිතුන නිසා තමයි මේ ප්‍රමාණය ගත්තේ. දැන් මේ ටික හොඳට මං කලවම් කරා. දැන් අපි පුඩින් එක හදාගන්න භාජන ටික අරගෙන ඒවට අර හදාගත්ත බිස්කට් ලේ එක මේ විදිහට දානවා. දාලා මේ විදිහට හැන්දකින් හොඳට ප්‍රෙස් කරන්න ඕනේ. මෙන්න මේ විදිහට හොඳට ටයිට් වෙන විදිහට ප්‍රෙස් කරන්න ඕනේ. අපි දැන් මේ ටික හොඳට මේ විදිහට තද කරලා ෆ්‍රිජ් එකේ දාන නිසා එතකොට දැම්මට පස්සෙත් ගොඩාක් ටයිට් වෙනවා. මේ බලන්න. මෙන්න මේ විදිහට හැම භාජනයකටම අපි ඒ විදිහට බිස්කට් ලේ එකක් දාගන්න ඕනේ. මම ඔයගලන්ට බිස්කට් ගන්න ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන් කියලා කිව්වේ. මේ ගන්න ලේ එක ඔයගලන්ට තව ටිකක් උසට ගන්න ඕන නම් ටිකක් වැඩියෙන් මාරි බිස්කට් ගත්තට කමන්නේ නැහැ. මම දැන් මේ විදිහට මම දාගන්න භාජන වලට මේ විදිහට බිස්කට් ලේ එක දාලා ඒ ටික ඔක්කොම ෆ්‍රිජ් එකෙන් තියාගන්නවා. ෆ්‍රිජ් එකේ යට කොටසින් තියාගන්නවා. දැන් වෙනම භාජනයක් අරගෙන මම ගත්ත විපින් ක්‍රීම් එක ඒ භාජනයට දාගන්නවා. මම මෙතන විපින් ක්‍රීම් මිලිලිටර් 250ක් අරගෙන තියෙන්නේ. දැන් අපි විපින් ක්‍රීම් ටික හොඳට බීට් කරගන්නයි හදන්නේ. ඕගොල්ලන්ට ගෙදර උත්සවයක් තියෙන වෙලාවට ඕගොල්ලන් ස්වන් රැකියාවක් විදියට කරන්න අදහසක් තියෙනවා නම් මේ විදියට චීස් කේක් හදලා බලන්න පුළුවන්. අපිට සාමාන්‍යයෙන් කඩෙන් චීස් කේක් ගන්නවා නම් ලොකු වියදමක් යනවා. පොඩි කෑල්ලක් ගත්තත් ලොකු ගාණක් වියදම් කරන්න වෙනවා. චීස් කේක් රසම තමයි මේ පුඩින් එකෙත් එන්නේ. හරිම රසයි. මේක පුඩින් එකක් කියන්නත් පුළුවන්, අපිට චීස් කේක් කියලා කියන්නත් පුළුවන්. දැන් අපි මේ විදියට විපින් ක්‍රීම් ටික බීට් කරගත්තා. දැන් අපි ගත්ත කර්ඩ් ටික, මීකිරි ටික, මේ ටික මම මේ විදියට දාගන්නවා. ඔක්කොම ටික මම දාගත්තා. ඒ ටික හොඳට කලවම් කරගන්න. මීකිරි ටිකක් දාලා අපි හොඳට බීට් කරගන්න ඕනේ. අපිට අනිවාර්යයෙන්ම මේ චීස් කේක් එක හැදුවට පස්සේ මේක ෆ්‍රිජ් එකක තියන්න ඕනේ.
තව අනිත් පුඩින් වර්ග වගේ නෙමේ මේක ගොඩාක් දවස් තියාගන්න බෑ. වැඩිම තියාගන්න පුළුවන් දවස් 3ක් 4ක් වගේ තමයි. මොකද නැත්තම් ඇඹුල් රසක් එන්න ගන්නවා. මේ ටිකක් දාලා මම ආයෙ බීට් කරනවා. හොඳින් බීට් කරගන්න. අර කැට ගතිය නැති වෙනකන් හොඳින් මේක බීට් වෙන්න ඕනේ. දැන් මම ගත්ත සීනි ටිකත් මේකට කලවම් කරගන්නවා. ඔයගලගේ රස අනුව සීනි අඩු වැඩි කරගන්න පුළුවන්. මේ මන් දාපු ප්‍රමාණය නම් ගොඩාක් ඇති. මොකද ගොඩාක් වැඩියෙන් සීනි දාගත්තොත් අපිට කන්න බැරි වෙනවා. ඒ කියන්නේ මත් ගතියක් දැනෙන්න පුළුවන්. මොකද බිස්කට් වලත් සීනි තියෙනවා. අපි දාන ජෙලි එකත් ටිකක් පැණි රසයි. ඒක නිසා සීනි වැඩි කරගන්නත් එපා. මේ ටිකත් හොඳට මේ විදිහට බීට් කරගන්න. මේ අතරතුර මං ගත්ත ජෙලටින් වලින් ජෙලටින් ග්‍රෑම් 100ක් ගත්තා. ඒකෙන් ග්‍රෑම් 20කට උණු වතුර මේ සැඳි 4ක් විතර දාලා හොඳින් කලවම් කරගෙන අරගෙන තියෙන්නේ. ඒ ටික මම මේකට කලවම් කරගන්නවා. ඕගොල්ලෝ ස්ට්‍රෝබෙරි ජෙලි ගන්නවා නම් ස්ට්‍රෝබෙරි ජෙලි උනත් මේ විදිහට එකතු කරගන්න පුළුවන්. දැන් මේ ජෙලටින් ටික හොඳට මේ මිශ්‍රණයත් එක්ක හොඳට කලවම් වෙන්න ඕනේ. දැන් අපි අර ෆ්‍රිජ් එකේ දාලා තිබ්බ බිස්කට් ටික ලේ එක දාපු කප්ස් ටික එළියෙන් අරගමු. මේ ටික එක්ක හොඳට කලවම් කරගන්න ඕනේ. මේ බලන්න මේ විදියට උකු බැට එකක් වගේ එනකම් මේ විදියට හොඳට කලවම් වෙන්න ඕනේ. මෙන්න මේ විදියට තියෙන්න ඕනේ. කැට තියෙන විදියක් නැහැ. ඔයගොල්ලෝ හොඳින් බීට් කරා නම් මේකට මම වැනිලා ස්වල්පෙකුත් එකතු කර ගන්නවා අවසාන වශයෙන්. දැන් අපේ චීස් කේක් මිශ්‍රණය හරි. දැන් අපි ගත්ත අපේ අර බිස්කට් ලේ එක දාපු භාජනවලට අපේ මිශ්‍රණයෙන් ටික ටික දාගමු. මේකත් කප් එක පුරවලම දාගන්න නැහැ. අපිට ඊට උඩිනුත් මේ ජෙලටින් ලේ එකක් දාගන්න ඕනේ. ජෙලි ලේ එකක් දාන්න ඕනේ. ඒක නිසා ඔයගලන්ට අවශ්‍ය ප්‍රමාණයට මේ විදියට ලේ එකක් දාගන්න. මේ විදියට ඔක්කොම භාජනවලට අපේ චීස් මිශ්‍රණය දාගන්න පුළුවන්. දැන් මම මේ ඔක්කොම දාගත්ත ඔක්කොම භාජනවලට මේ ඔක්කොම ටික මම දැන් ෆ්‍රිජ් එකේ තියාගන්නවා පැය 3ක් විතර. ඊට පස්සේ මම වෙනම භාජනයක් අරගෙන ඉතුරු ජෙලි ටික මෙතන ජෙලි ග්‍රෑම් 80ක් තියෙනවා. උණු වතුර වලට මිශ්‍ර කරලා අපේ අන්තිම ලේ එක හදාගන්න අපිට ජෙලි මිශ්‍රණය හදාගන්නයි හදන්නේ. ජෙලි ටික දිය කරලා ඒක නිවෙන්න තියන්න. දැන් මේ පැය 3කට පස්සේ මම මේ ටික එළියට ගත්තේ. මේ බලන්න හොඳට සෙට් වෙලා තියෙන්නේ. හොඳින් සෙට් වෙලා. දැන් අපි අර නිවිච්ච ජෙලි මිශ්‍රණය මේකේ අන්තිම ලේ එක විදිහට උඩින් දා ගන්නවා. එකපාරට ගොඩාක් අරගෙන මේක උඩින් දාන්න එපා. එතකොට නැත්තම් අපේ මිකිරි ලේ එක පැලිලා ඇතුළට යන්න පුළුවන්. එතකොට මේකේ ලේයර්ස් ගතිය නැති වෙන්න පුළුවන්. මේක ඒ නිසා පොඩි හැන්දකින් හිමීට වක් කරන්න. ඔක්කොම කප්ස් වලට දැම්මට පස්සේ අපි ඒ ටිකක් සෙට් වෙනකන් ෆ්‍රිජ් එකෙන් තියන්න ඕනේ. මේ තියෙන්නේ ඔක්කොම සෙට් වෙච්ච අපේ චීස් කේක් පුඩින් එක. හරිම රසයි. ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම try කරලා බලන්න. මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම like එකක් දාලා ඔයගලගේ යාළුවන්ටත් බලන්න share කරන්නත් අමතක කරන්න එපා. ඔයගලගේ ප්‍රශ්න ගැටලු මොනවා හරි තියෙනවා නම් comment box එකේ දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් මම ගිහින් එන්නම්. පරිස්සමින් ඉන්න.